අයිබෝන් ජයන්තුක්වත් බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. අද දිනේ 2023 අගෝස්තු 27 මේ පේන්නේ ඔයාලට අපේ Patreon group page එක Patreon එකේ day trade කරන්න swing trade කරන්න interested නම් සම්බන්ධ වෙන්න. swing trade කරන අයට tier level 2 එකේ ඉඳලා උඩට සම්බන්ධ වෙන්න පුළුවන්. day trade විතරක් interested අයට කැමති tier එකකට සම්බන්ධ විය හැකියි. ඉතින් globally අපේ community එකේ traders ලගේ investors ලගේ global community එකක් හදන මේ වෑයමට ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. සම්බන්ධ වෙලා අපිත් එක්ක දැනුම share කරගන්න. මේ දැනුම share කරගන්න එක තමයි වැදගත්. ඒ වගේම දැනුම කාලාන්තරයක් experience එක තියෙන කෙනෙක් එක්ක වැඩ කරලා share කරගන්න එක ඊටත් වඩා වැදගත්. තව පොඩි chart එකක් පෙන්නන්න මේ තියෙන්නේ මේ මොහොතේ Patreon එකේ මම share කරපු day trade එකක් Tomo එකේ අපි 15 minute chart එකේ trade එක ගත්තා. දැනට ඒක සාර්ථකව යමින් තියෙනවා. මේ දවස්වල ටිකක් day trade කරන්න තරමක අපහසුවක් තියෙනවා. markets less volatile. ඒ වගේම volume පැත්තෙන් බලපුවම volume එක lower volume. එතකොට momentum එක අඩුයි, push එක අඩුයි. මේ prices වේගෙන් ක්ෂණිකව change වෙන්නේ නැති වුණාම day traders ලට, intraday traders ලට, even swing traders ලට ටිකක් ප්‍රතිඵල ගැනීම ප්‍රමාද වෙනවා. ඉතින් ඒ නිසා තරමක challenging තත්ත්වයක් යටතේ වුණත් අපි trade කරගෙන යනවා. ඉතින් සම්බන්ධ වෙන. ඒ වගේම අවුරුදු 8ක් 10ක් තිස්සේ මම ගත්ත දැනුම share කරගන්නවා මෙතන. ඒ නිසා වට ලොකු opportunity එකක් එනවා. මේ ඊයේ පෙරේද මම ලස්සන කතාවක් ඇහුවා knowledge සහ wisdom කියලා දෙකක් ගැන. ඒතොර knowledge එක example එකකින් කියනවා නම් knowledge එක තමයි තක්කාලි ගෙඩියක් පළතුරක් කියලා දැනගන්න එක knowledge එක. wisdom එක කියන්නේ ඊට වැඩිය වෙනස් දෙයක්. wisdom එක කියන්නේ ඒ තක්කාලි ගෙඩිය පළතුරු fruit salad කියලා අපි කියන්නේ. fruit salad එකකට නොදා ඉන්න එක තමයි wisdom කියන්නේ. එතකොට තක්කාලි ගෙඩිය පළතුරක් බව දැනගන්න එක knowledge. තක්කාලි ගෙඩිය නමුත් fruit salad එකකට නොදා ඉන්න එක wisdom. එතකොට candlesticks කිව්වම අපි හැමෝම දන්නවා candlesticks. moving average කිව්වම අපි හැමෝම දන්නවා. එතකොට indicators RSI stochastic කිව්වම අපි හැමෝම දන්නවා. නමුත් අර wisdom එක මේ trading සහ investing මේක මම කියනවා මේක science එකක් කියලා. ඒ science කැලේ විතරක් දැනගෙන ඉඳලා මාදි. මේකේ පොඩි art එකක් තියෙනවා. ඒ science එක සහ art එක දෙකම එකට ගත්තම තමයි wisdom එක. ඉතින් එවන්නක් ගත හැක්කේ කාලාන්තරයක් මේකේ හැප්පුණ කෙනෙක්ගෙන් පමණයි. ඉතින් ඒ නිසා සම්බන්ධ වෙන්න ඔයාටත් ඒ දැනුම ඒ wisdom එක මම දන්න තරමට share කරගන්න මේක opportunity එකක්, මේක platform එකක්. ඒ නිසා ආරාධනා කරනවා හැමෝටම. link එක තියෙනවා YouTube video description box එකේ Patreon කියලා. ඒ හරහා සම්බන්ධ වෙන්න පුළුවන්. මේ පේන්නේ අද ඉරිදා පාන්දර market එකේ තත්ත්වයේ තරමක් price එක recover වෙන්න උත්සාහ ගන්න බව පේනවා. ඒ අතරේ මේ පැය බැලුවොත් දැන් මේ පේන්නේ ගෙවෙන පැය 24. මේ මොහොත බැලුවොත් මේ පැය මේනකොට altcoins කීපයක් recover වෙන්න උත්සාහ කරනවා. ඉතින් බලමු market එකේ bitcoin උත් slightly price එක pump වෙන්න try කරා. 15 minute chart එකේ මේ පේන bitcoin අපිට පෙවුනත් up trending කියලා. නමුත් මේක higher time frame එක බලපුවම පැහැදිලිවම price එක flat sideways යන්නේ. ඉතින් මේක තමයි මම කිව්වේ market sideways යනවා කියලා. ඉතින් මෙවැනි sideways elmaruna market එකකදී trade කරන එක තරමක් අපහසුයි. මේ වෙලාව හොඳම වෙලාව wait and see. මොකද වෙන්නේ කියලා බලන් ඉන්න හොඳම වෙලාවක්. weekend එක සාමාන්‍යයෙන් අපි හිතුවා සාමාන්‍ය aggressive. නමුත් මේ weekend එක අද 27 මේ සිකුරාදා හවස ඉඳලා සෙනසුරාදා දවසම මේ විදිහට තමයි ගියේ. ඉරිදත් මේ මොහොත වෙනකොටත් තාම ලොකු වෙනසක් නැති බව ඔයාලට පේන්න තියෙනවා. market එකේ volumes කොච්චර පහළට බැහැලාද කියලා කිව්වොත් මේ අවුරුද්දේ 2023 මම දැකපු lowest volume එක මීට කලින් volume day එකක් මෙවැනි තිබ්බද කියලා මට මතක නැහැ. 2023 අද අගෝස්තු 27 මම දැක්ක lowest volume එක මේ වෙනකොට bitcoin total 24 volume එක බිලියන 15 දක්වා drop වෙලා තියෙනවා. 15 billion වලට unbelievably down. සාමාන්‍ය healthy day එක 60 billion තමයි volume එක. 50 to 60 billion තියෙන volume එක
ඒකෙන් 4න් එකක් දක්වා ඩ්‍රොප් වෙලා තියෙනවා කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ලොග් වෙලා බලන්න coin market cap එකේ ඉහළ පෙන්නනවා market volume එක. market cap එක නම් තාම 1.05 trillion වල ඉන්නවා. වාසනාවට තාම හෝල්ඩ් කරන් ඉන්නවා. නමුත් volumes crazy drop එකක් තියෙන බව පේන්න තියෙනවා. පොඩි account එකක් grow කරන්න මොකද්ද කරන්න හොඳම දේ කියන එක සාමාන්‍යයෙන් ගොඩාක් දෙනා YouTube එකේ comments දාලා අහන ප්‍රශ්නයක්. ඉතින් ඒකට දෙන්න තියෙන හොඳම පිළිතුර තමයි trade එකකට enter වෙලා ඒ නිවැරදි trade එකක පුළුවන් තරම් hold කරන් ඉන්න එක තමයි වඩාම හොඳ. මේ තියෙන්නේ XDC එවැනි මීට දින 3කට විතර කලින් අපි Patreon එකේ දීපු trade එකක් උදාහරණයක් විදියට පෙන්වනවා නම් මේ වෙනකොට අපි සාමාන්‍යව දන්නවා අපි risk කරන්නේ එකයි අපි අපේක්ෂා කරන්නේ 1.5යි මිනිමම්. ඊට අඩුවෙන් අපි profit ගන්න නැහැ. මිනිමම් 1.5යි. ඉතින් කැමති අය පුළුවන් මේ stop එක ඊට පස්සේ break even එකට ගෙනල්ලා trade එකට කැමති නම් run වෙන්න දෙන්න පුළුවන්. එතකොට අපිට risk එකක් නැහැ trade එක අනිත් පැත්තට ගියත්. ඕන trade එකක Patreon එකේ මම කියලා තියෙන්නේ මම කිව්වත් නැතත් trade එකේ profit එක අපි එන්ට උන තැන ඉඳලා risk එක තරම්ම ගාණක් ආවනම් ඊට පස්සේ මේ stop එක මෙතනට ගෙනත් තියන්න. ඊට පස්සේ ඔයා කැමති නම් 1.5න් අයින් වෙන්න නැත්නම් හෝල් කරන් ඉන්න කියලා. දැන් උදාහරණයකට මේ trade එක ගත්තොත් එකක් risk කරලා මේ වෙනකොට 8.05ක් දක්වා ඊටත් වඩා පහළට ඇවිල්ලා තාමත් trending downwards. ඉතින් පුංචි account grow කරනවා නම් පොඩි ගාණක් risk කරලා මෙවැනි higher gains expect කරන higher gains ගන්න පුළුවන් trading system එකකට යන්න ඕනේ. එතකොට පොඩි මුදලකින් ඉහළ gain එකක් ගන්න. ඔච්චර තමයි තියෙන ලේසිම පහසුම ක්‍රමය. එහෙම නැත්නම් ගොඩක් දෙනා හිතනවා මේ ගොඩක් trades ගත්තම ඉක්මනට ගොඩක් trades ගත්තම account grow කරන්න පුළුවන් කියලා. ඒකෙන් වෙන්නේ තියෙන සල්ලි ටිකක් නැති වෙන එක විතරයි. ඉක්මනට ගොඩක් trades නෙවෙයි ගන්න ඕන. quantity එක නෙවෙයි වැඩගත් වෙන්නේ quality එක. අඩුම trade ප්‍රමාණයක් එක trade එකක් ගත්තත් ඇති හරියට වගේම higher gain එකක් ගන්න පුළුවන් trades. Patreon එක හරහත් අපි කරන්න උත්සාහ කරන්නේ ඒ කාරණාව තමයි. US market එකේ වගේම යුරෝපේත් ළඟ සහනයක් නොලැබෙන පාටයි stock market වලට ළඟ pick up වෙන්න තියෙන chance එක නැවතත් අඩු බව පේන්න තිනවා. ඊයේ පෙරේදා කවුද Federal Reserve Chairman Jerome Powell ගේ meeting එකේදී conference එකේදී එයා කිව්වා rates නැවත අවශ්‍ය වුණොත් තව 25 basis point එකකින් ඉහළ දානවා නැත්නම් තවත් වරක් ඉහළ යා හැකි බව. මේ කියන්නේ Christine Lagarde European Central Bank එකේ කවුද Central Bank President Christine Lagarde කියනවා interest rates to stay high as long as needed to defeat inflation. එතකොට European community එකේ European Union එකේත් rate drop වීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට rates ඉහළ යන්න මේක විශේෂයෙන්ම stock market එකට directly affect වෙනවා. Central bank rates උඩට යනකොට financial market එක නැත්නම් money market එකේ bank වල සාමාන්‍ය වාණිජ bank වල transaction කරන්න බැරි ගන්නට rates ඉහළ යනවා. එතකොට economy එක slow down වෙනවා. ඒකම stock market එකට ඒක effect එකක් වෙනවා. ඒ effect එක එතනින් crypto වලටත් එනවා. ඒ නිසා ළඟ picture එකේ තරම් තාමත් globally හොඳ නැති බව පේනවා. අපි දන්නවා චීනයේ වෙනම ප්‍රශ්න ගොඩක ඉන්නවා. ඒ නිසා දැනට තවමත් රිකවර් වෙන පාටක් පේන්නේ නැහැ ග්ලෝබල් ඉකොනොමි එක. ඒක ක්‍රිප්ටෝ වලටත් ඒ ආකාරයටම බලපාන්න ඉඩ තියෙනවා. මේ තියෙන්නේ පවල් කිව්ව කතාව මතක් කරගන්නවා නම් more rate hikes may be needed to curb inflation. ඒ වගේම US economy එක ගැන බැලුවොත් consumer sentiment එක dips at end of August on more worries about the US economy. එතකොට consumer sentiment index එක නැවත වතාවක් ආයමත් පහළට බැලලා කන්සියුමර්ස්ලා US economy එක සම්බන්ධයෙන් දරන ආකල්පය නැවත ඩ්‍රොප් වුණ බව තමයි බලාපොරොත්තු රහිත තැනකට ආයමත්පත් වුණ බව තමයි මේවෙන් පේන්න තියෙන්නේ. Tether ආයතනය ගැන තොරතුරක් තියෙනවා. Tether Bitcoin mining business එකට බැහැලා බව මේ ළඟදී Tether CTOට ඒකට පිළිතුරු මේ කතාව ගියා මාකට් එකේ. ඒක ප්‍රතික්ෂේප කළ නොහැකි තැනට අවසානයේපත් වුණා. මේකට ගොඩක්ම හේතු වුණේ මෙන්න මේ Tether Energy කියන ලෝගෝ එක ගහපු කන්ටේනර් සයිට් එකක් ඡායාරූපකුත් එක්ක පස්සේ Paolo Ardonio මේ Twitter handle එකේ දාලා තිනවා one of the Tether energy production and Bitcoin mining sites coming along well. මේ ව්‍යාපාරය නැවත මේ Tether එකේ අලුත්ම business එක.
එතකොට ටෙදත් බිට්කොයින් මයිනින් වලට බැහැලා තියෙන බව සඳහන් වෙනවා. මේක දකුණු ඇමරිකාවේ කොහේ තැනක තියෙන බව පවුලෝ ඔර්ඩෝනියෝ කිව්වා. නමුත් ලොකේෂන් එක ඩිස්ක්ලෝස් නොකළ බවත් මේ වාර්තාවේ කියවෙනවා. බිට්කොයින් මයිනින් හැෂ් රේට් එක දිනෙන් දින ඉහළ යන එක සාධාරණ හේතු තියෙනවා. මේ වගේ බලපුවම නොදැනම ගොඩක් නොදැනුවත්ම ගොඩක් දන්න කියන අය බිට්කොයින් මයිනින් වලට බැහැගෙන බහින බව තමයි මේකෙන් පේන්නේ. බිට්කොයින් ප්‍රයිස් එක ස්ලයිට්ලි රිකවර් වෙමින් තියෙන බව පේන තියෙනවා. මේ වෙනකොට 26069. එන්න අනිත් වීඩියෝ එකට තව තොරතුරු ගොඩක් තියෙනවා. ඒ තොරතුරු ටික ෂෙයා කරගමු.